හෙලෝ යාළුවනේ මම අද ඔයාලට කියන්නේ වීඩියෝ එඩිටර් කියන ඇප් එක තමයි මේ වීඩියෝ එඩිටර් කියන ඇප් එකේ ඕනම වීඩියෝ එකක් එඩිට් කරගන්න පුළුවන්. මේක ඉගෙන ගන්න ලේසි. මේකට කිසිම Wi-Fi data මුකුත් යන්නේ නැහැ. ඕනම Windows 10 laptop එක computer එක මේ වීඩියෝස් තියෙනවා. මේ ඇප් එක තියෙනවා. ඔයාලට දාගන්න පුළුවන් නිකන් තියෙන්නේ Wi-Fi download කරගන්න ඕනේ. ඔයාලා මේ ඇප් එක කලින් use කරලා තියෙනවා නම් ඔයාලා මේ ඇප් එක open කරපු ගමන්ම ඔයාලා කරපු videos එතන පේන්න තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ මේ ඇප් එක දාගන්න නම් start කියන පල්ලෙහි තියෙන icon එක ඔබලා එතන තියෙනවා අකුරක් එනවා. අන්නේ අකුරක් උඩ එබුවෙන් පස්සේ එනවා ඇල්ෆබෙට් එකේ සමහරක් අකුරු. අනිත් සමහරක් අකුරු නෑ. ඒවෙන් V අකුර ඔබන්න. V අකුර එබුවම මේ V අකුරෙන් පටන් ගන්න apps ටික එනවා. ඒකෙන් වීඩියෝ එඩිටර් කියන එක ඔබන්න. එතකොට ඔයාලට පළවෙනි page එක එනවා. ඊට පස්සේ ඒකේ තියෙනවා start a new project කියලා අන්න එක ඔබන්න. එහෙම එකක් එනවා. ඊට පස්සේ එනවා name your video කියලා එකක්. ඔයාලට ඕනම name එකක් දාන්න. මම දැන්ට new video කියලා එකක් දානවා. එතකොට වැටෙනවා මෙන්න මෙතන new video කියලා. ඔයාලා දැන් test video කියලා දැම්මොත් මෙතන වැටෙනවා test video කියලා. දැන් මෙන්න මේක තමයි storyboard එක. ඒක තමයි අපේ වීඩියෝ එකේ තියෙන කොටස් ටික තියෙන්නේ. දැන් අපි දැන් සාමාන්‍ය වීඩියෝ එකක් පටන් ගන්නින්දී එතන රූපයක් තියෙනවනේ. ඒ රූපය දාගන්නේ මෙන්න මෙහෙමයි. මමත් YouTube channel එකට videos edit කරගන්නේ මේකෙන්. මේක තමයි දැන්ට ගොඩක් අය පාවිච්චි කරන්නේ. කිසිම වියදමක් යන්නේ Wi-Fi data යන්නේ. මෙන්න මේ add කියන බටන් එක ඔබලා ඔයාලා රූපයක් download කරගෙන තියෙන්න ඕන. download කරගෙන හරි save කරගෙන හරි තියෙන්න ඕන. ඔයාලට ඕන එක. ඒක ඔයාලා දාගත්ත තැනින් ගන්න පුළුවන්. මම දාගෙන තියන්නේ from this PC එකේ. ඒක එබුවම මෙන්න මෙතන එනවා. දැන් ඔයාලේ රූපේ තියෙන තැන මෙතන හොයාගන්න. මගේ රූපේ තියෙන්නේ මෙන්න මේකේ. ඔයාලා ඔයාලේ රූප දාගන්න. මම දැන්ට මේක දානවා. open කියලා බුවම මෙන්න මෙතනට වැටෙනවා ඒ රූපේ. ඒ රූපේ එතනින් අරගෙන storyboard එකට දාන්න. එතකොට වැටෙනවා මෙතන රූපේ. මෙතන option ටික. ඊට පස්සේ අපිට පුළුවන් දැන් මේ වීඩියෝ එකේ ඉස්සරහන්නේ මේක දාන්නේ. එතකොට දැන් මේ රූපේ තියෙන වෙලාව අපිට හදාගන්න පුළුවන්. මෙන්න මේකේ ඕන එක තප්පරක් කරනවා. ඒ වෙනකන් 7 වෙනකන් එහෙම තියෙනවා. නැත්නම් ඔයාලට ඕන ගන්න මෙතන ටයිප් කරන්නත් පුළුවන්. අපිට මේ රූපෙදී මම දැන්ට මේක එක තප්පරක් කරනවා. අපිට මේ රූපෙදී ටෙක්ස්ට් එකක් ලියන්න පුළුවන්. මම දැන්ට hello කියලා ලියනවා. මෙන්න එහෙම ටයිප් කරනවා. අපිට ඕන අකුරු જાතියක් දාගන්න පුළුවන් මෙතන තියෙන ඒවායි. එහෙම දාගන්න. අපිට ඕන නම් පුළුවන් මේක ඕන තැනකට ගන්න. මෙහෙම ගන්න පුළුවන්. මේ වගේ. ගන්න පුළුවන්. මම දැන්ට මේක මෙතනට ගන්නවා. ඊට පස්සේ done කරන්න. ඔයාලා ඒක හැදුවෙන් පස්සේ done කරන්න. තව ඒකේ අපිට ටෙස්ට් එක ඒ කියන්නේ ඕන තැනකට ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒ රූපෙදී තප්පරයයි නම් තියෙන්නේ තප්පර 3ක් තියෙන දෙවෙනි තප්පරේදී ඒක එන විදියට ගන්න පුළුවන්. Tamanට ඕන විදියට ඒක කරන්න. ඒක මම කියන්නේ. done කියලා ඔබනවා. ඊට පස්සේ ටෙස්ට් එක හරි. ඊට පස්සේ මේ motion කියන එකෙන් අපිට පුළුවන් ඔයාලගේ ওই රූපේ zoom out center, zoom in left, zoom in right, zoom out right, left එහෙම කරගන්න පුළුවන්. දැන්ට මෙහෙම කරනවා. ඊට පස්සේ ඒක done කියලා ඔබන්න. ඊට පස්සේ ඔයාලට මේ රූපෙට 3D effect එකක් දාගන්න පුළුවන්. මෙන්න මෙහෙම එනවා ෆෝල්ඩර් එකක්. ඒකේ ඔයාලට මේවෙන් ඕන එකක් තෝරගන්න පුළුවන්.
මේ ඇප් එක භාවිතා කරන Wi-Fi data මුකුත් යන්නේ මම දාගන්නවා මේ automatic motion කියන එක මේක තියෙන්නේ automatic motion කියන නෙමෙයි හැම 3D effect එකක්ම තියෙන්නේ sound එකත් එක්කම අපිට ඒක ඕන හරවන්න පුළුවන් ඕන විදියක් කරගන්න පුළුවන් අපිට ඒක දාන තැනත් හොයාගන්න පුළුවන් දැන් තප්පර 5 රූපයක් නම් තප්පර 3ක් යද්දී ඒක එන විදියට දාන්නත් පුළුවන් මම දැන්ට මෙහෙම දානවා මෙන්න මේ විදියට තමයි වෙන්නේ මෙහෙ ඔක්කොම තියෙනවා මේ හරිය නෑ ඒකත් ඔයාලට ඕන නම් වොලියුම් එක එහෙම දාගන්න පුළුවන් මම ඒක ඩන් කරනවා ඊට පස්සේ වැදගත්ම දේ තමයි මෙන්න මේ ෆිල්ටර්ස් කියන එක ඒක ගොඩක් වැදගත් ඒකෙන් ඔයාලට පුළුවන් මේ රූපේ කලර්ස් එක එක ෆිල්ටර්ස් දාන්න මම දැන්ට මේක දාලා තියෙනවා ඔයාලට තව යට තියෙනවා ඕන තරම් ඒවා දාන්න පුළුවන් දැන් අපි බලමු මේ වීඩියෝ එඩිටර් එකේ වීඩියෝ එකක් එඩිට් කරලා මම දැන්ට වීඩියෝ එකක් මම හදලා තියෙන එකක් ගන්නවා දැන්ට මේක ගන්නවා ඒකත් වැටෙන්නේ මේ ප්‍රොජෙක්ට් ලයිබ්‍රරි එකට ඒකත් ඔයාලට පුළුවන් ස්ටෝරි බොක්ස් එකට දාන්න දැන් මෙහෙම අපි දැම්මම මේ රූපයෙන් පස්සේ තමයි වීඩියෝ එක එන්නේ ඕනනම් අපිට පුළුවන් මේ දෙක මාරු කරන්න උනත් පුළුවන් එහෙම කළා එතකොට දැන් වීඩියෝ එක ගියන් පස්සේ තමයි රූප එන්නේ ඒත් එහෙම දාන්නේ සමහර ගොඩක් වෙලාට මෙහෙම තමයි දාන්නේ ඒකේ මේ රූපෙට වඩා වෙනස් ඔප්ෂන් එකක් තමයි ඒකේ තියෙන්නේ මේ trim කියන එකෙන් පුළුවන් අපේ වීඩියෝ එකේ ඕන නැති කැලි අයින් කරන්න දැන් මෙහෙම දැම්මම මෙන්න මේ නිල් පාට තීරුවක් තියෙන තැන විතරයි අපිට පෙන්වන්නේ මේ කැලි ඔක්කොම නැහැ ඒක කපලා ඊට පස්සේ මේ ස්ප්ලිට් කියන එක නම් ඔයාලට ඕන වෙන්නේ නැහැ ඒක වීඩියෝ එඩිට් කරනකොට ඕන වෙන්නේ නැහැ ඒක දැම්ම ඕනේ ඔයාලට ඊට පස්සේ මේ ටෙස්ට් කියන එක ඒකෙන් පුළුවන් අර රූපේ වගේමයි ඔයාලට ඕන තරමට ටෙස්ට් එකක් දාගන්න පුළුවන් මම මේ දාලා තියෙනවා වගේ එහෙම දාන්න පුළුවන් මම ඔයාලට ටෙස්ට් එකක් දාලා පෙන්නන්න අපි ඕපන් කියලා දාමු ඒකත් අර විදියටම වැටෙනවා ඒකෙන් මෙතන ඔයාලට ඕන ප්‍රමාණය දාගන්න පුළුවන් ඒකෙත් උඩ යට ඒව මාරු කරන්න පුළුවන් මම යටම තියෙනවා ඒකත් ඩන් කරනවා ඒකෙන් මේ 3D effects තියෙනවා ඒකෙත් ඕන එකක් ඔයාලට දාගන්න පුළුවන් මම දැන්ට මුකුත් දාන්නේ නැහැ ඊට පස්සේ ඒ වීඩියෝ එකේ තියෙනවා ෆිල්ටර්ස් කියලා ඒකත් ඔයාලට ඕන විදිහට දාන්න පුළුවන් ඒක ඔයාගේ පැත්ත ඔයාලට ඕන විදිහට ඔයාගේ ඉෆෙක්ට් එක දාගන්න තව මේකේ පුළුවන් අපිට වීඩියෝ එකේ ස්පීඩ් එක දැනගන්න පුළුවන් දැන් අපි ස්ලෝ දැම්මම මේ වීඩියෝ එකේ වෙලාව වැඩි වුණා ඒ කියන්නේ දැන් මේක හිමීන්ම යන්නේ බලමු දැන් ඔන්න මේක තමයි වීඩියෝ එක හිමීන් සැරේ තමයි ඒක යන්නේ පැය 3ක් එතකොට ඒ වීඩියෝ එක තියෙනවා අපි ඒක ෆාස්ට් දැම්මොත් වෙලාව ගොඩක් අඩු වෙනවා ඔන්න දැන් බලන්න මෙතන පටන් ගත්ත ගමන් මේක ඉතින් ඉවරයි ෆාස්ට් දාලා තියෙන හින්දා ඒක එහෙම තමයි අඩු වෙන්නේ ඒක වේගෙන් යනවා දැක්කනේ එක එක හිර වෙනවා ෆාස්ට් දාලා තියන්න එපා නෝමල් දාන්න ඔයාලා ඒකට නෝමල් දැන් සාමාන්‍ය වීඩියෝ එකක් තියෙන ප්‍රමාණය තමයි නෝමල් කියන්නේ නෝමල් දාන්න හරියට මේ එකයි ගුණ කිරීමේ ලකුණ වෙනකන් ගානට දාන්න ඊට වඩා අඩුවෙන් දාන්නත් එපා වැඩියෙන් දාන්නත් එපා දැන් මේ වීඩියෝ එක ඉවර වෙන ඔයාලා හදලා ඉවරයි නම් මෙන්න මේ ෆිනිෂ් වීඩියෝ කියන එක ඔබන්න මෙතන එනවා වීඩියෝ ක්වොලිටි කියලා එකක් ඒකේ ඔයාලට පුළුවන් low medium කියලා එකක් තියෙනවා ඔයාලගේ high දාන්න ඒක තමයි හොඳම එක ඊපස්සේ මෙන්න මෙතන තියෙනවා export කියලා එකක් ඒක ඔබන්න ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලට මේ වීඩියෝ එක දාගන්න ඕන තැනට දාලා export කියන එක ඔබන්න එතකොට මෙන්න මෙහෙම එක්ස්පෝර්ටින් වෙනවා මට දැන් මේක සේව් කරගන්න ඕනේ නැහැ එහෙනම් මම මේක කැන්සල් කරනවා ඔයාලට සේව් වෙන්න මේක ටික වෙලාවක් යනවා විනාඩි 3ක් විතර යනවා මම දැන් ඒක කැන්සල් කරා තව ඔයාලට කියන්න දේ තව ඔයාලට ඕන නම් ඔයාලා
ප්‍රොජෙක්ට් ලයිබ්‍රරි එක මෙහෙම දාගන්න පුළුවන්. ඔයාට ඕනම් වීඩියෝ 3ක් 4ක් එකට වීඩියෝ 3ක් 4ක් කරලා ඒ ටික ඔක්කොම එකට මේකෙන් කරගන්න පුළුවන්. ගොඩක් අය පාවිච්චි කරන්නේ මේකෙන් ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් subscribe කරන්න, අනිවාර්යෙන් bell icon එක ඔබන්න. ඔයාලට පුළුවන් නම් කමෙන්ට් කරන්න. මේකේ ඔයාලට තව මොනවා හරි දැනගන්න තියෙනම් කමෙන්ට් කරන්න. අර ස්ප්ලිට් කියන එක නම් ඔයාලට මේ වීඩියෝ එඩිට් එකේදී ඕන වෙන්නේ නැහැ. පුළුවන් තරම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, subscribe කරන්න, bell icon එක ඔබන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.